9 and 8. Aibowan ekwanna adath atha danaganna Lankawe anka eke samawara pravruthi vikashaya live at 8 samagen. Adama mona mama Chandana Jayasingha. Mam Chavika Gunasekara supurudu paridi adath mul bavadhanaya sirasthala. मानव हिंसा चोदना के न अग्रामात्य वर्यागे प्रतिचारया तो यहाँ पालना आंडो समय रानवीरवान दंगड़ियाँ टे दाकरन चिनिवा योजना वाले टे हमानुगा बकवान आंडो कटियोतु कराम मोनतरम दुष्कर तत्त्व के टे पातुना अपिए योजना मेनु युवतुना यापनी नवसनु दिमल पक्ष विरोधिताव මෙම රතපෙළ පාළි සංවිධානය කරන්නේ ඉදිරියේදී ජිනීවා වල පැවැත්වෙන සමුළු මුල් කරගෙන ලෝකයට යම් යම් කරුණු පෙන්වීම සඳහා අදත් ආසාදිතයන් 362ක් බස්නාහිර අභිබවමින් ඊයේ වැඩිම ආසාදිතයන් බදුල්ලෙන් 185ක්ම රෙදි මාලියද්ද ඇඟලුම් කම්මලකින් පුංචි ලෝකාන්තේ නැරඹීමට ගොස් අතුරුදන් වූ තරුණයෙකු සොයා මෙහෙවුම් දුන් පොරොන්දු ඉටු හැටි ක්‍රීඩා පිටිය අවශ්‍යතාවයක් මම අද කිව්වා හමුදාපතිතුමාට හමුදාපතිතුමා එවයි ක්‍රීඩා පිටිය හදන්න ඉන්දියාව කැළඹු ග්ලැසියර් අනතුර इकुत यहापालन आंडुव चिनीवा योजनावलेट सम अनुग्रहय दैक्वीमट गत तीरनेन तब आंडुव इवत्वुये दैडी दुष्करता मेद बव अग्रामात्य महिंद राजपक्ष महता पावसनवा अग्रामात्य वरया मे बव प्रकाशकले भिक्षुन वहांसेलागे दिमापियान वेनुवेन इदिवन महिंदु निवाहन व्यापृतिये समारंभक अवस्थावट अद सियबलांडुवेदी एक्वेमिन සම්බුදු සසුන රැකගැනීම උදෙසා තම කුලදරුවන් ශාසනයට පූජා කළ මව්පියන් වෙනුවෙන් මිහිඳු නිවහන නිවාස ව්‍යාපෘති ආරම්භ කළේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සංකල්පයකට අනුවයි. අද මිහිඳු නිවහන ව්‍යාපෘතියේ සමාරම්භක අවස්ථාවට අග්‍රාමාත්‍යවරයා එක්ුණේ සියඹලාණ්ඩුව බුද්ධමය පුරාණ රජමහා විහාරස්ථානයේදී. මේ ව්‍යාපෘතිය නම් කරලා තියෙන්නේ මිහිඳු නිවහන ව්‍යාපෘතිය නම. මේ නිවාස ව්‍යාපෘතිය ඒ නමින් නම් කරන්නේ මේ රටට බුදුදහම ගිනාපු ඒ ශ්‍රේෂ්ඨ මිහිඳු හිමියන්ට සිහිපත් කරන්න. මම මේ නම දාන හේතුව විස්තර කළේ ඉතාම වැදගත් කාරණා නිසා. මොකද ඇතැම් විට මිහිඳු කිව්වම හිතන්නේ මම අහිඳ කියලා කියන්න පුළුවන්. එම්බගේ මතේ ඉඳ මට මතකයි 2015 අපි පරාදේ වෙලා ගෙදර ගියාම අපේ තියෙන හැම දෙයකින්ම යහපාලන ආණ්ඩුව බලිගත්තා. අපි පටන් ගත්ත සංවර්ධන ව්‍යාපෘතිය නතර කළා. පෞගේ යහපාලන ආණ්ඩුව අපෙන් පවණක් නොවේ මේ රටේ අහිංසක මිනිසුන්ගෙන් තමයි බලිගත්තේ. ඒ විතරක් නෙවෙයි පසුගිය යහපාලන ආණ්ඩුව විශාල වශයෙන් ශාසනයෙන් බලිගත්ත කියන එක මා අමුතුවෙන් කියන්න ඕනේ ආණ්ඩුව. මට මතකයි දලදාප වෙලාට අලියතු දෙන එකත් සීමාක. දැන් ඌ කයිට අමතකයි. ඒ විතරක් නෙවෙයි පෙරහැරට වැඩම කළ අලියෙක් FCID එකටත් ගෙනිච්චා. දඹුල්ල රජමහා විහාරයේ පින්පෙට්ටියට සීල් තැබුවා. අලුතින් වෙනස් කළ ව්‍යවස්ථාවේ බුද්ධ ආගමට ප්‍රමුඛත්වය තියෙන වගන්තිවත් කළා. එහෙම කරපු ආණ්ඩුව සර්ව ආගමික අනාගාමික සංකල්ප මේ රටේ පළපදියම් කරන්න උත්සාහ කළා. එහෙම කළේ භික්ෂුන් වහන්සේලාට සිරගෙවල් වලට යවලා. එදා භික්ෂුන් වහන්සේලාට සිරගෙවල් වෙන් කරපු ආණ්ඩුව වෙනස් කරලා අද අපි භික්ෂුන් වහන්සේලාගේ දේවෝපියන්ට හිසට සෙවණක් දෙන යෝධ නිවාස ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කරන්න පටන් ගත්තා. භික්ෂුන් වහන්සේලාගේ දේවෝපියන්ට නිවාස ඉදි කර දෙන්න දැන්ට මම මේ වසරේ රුපියල් ලක්ෂ 30000ක් වෙන් කරලා දෙනවා. අවසන්. මිහිඳු නිවහන ව්‍යාපෘතියේ භික්ෂුන් වහන්සේලාගේ දේවෝපියන්ගේ හිසට සෙවණක් පමණක් නොවේ ශාසනයට සෙවණක් දෙන වැඩපිළිවෙලක් කියලා මම විශ්වාස කරනවා. निर्माण ඊටපස්සේ යහපාලන ආණ්ඩුව සමේ රණවිරුවන් දංගඩියට දක්වන ජිනීවා යෝජනාවලට තම අනුග්‍රහය දක්වන්න ආණ්ඩුව කටයුතු කරා. මොනතරම් දුෂ්කර තත්ත්වයකට පත් වුණා අපි ඒ යෝජනා වෙනුත් ඉවත් වුණා. අපිට විශාල බලපෑමක් ඇති වුණා. අපි ඒ බව හොඳට දන්නවා. MCC ගිවිසුම
මෙරටේ අත්සන් කරන්න සියලු පිරිවරු පත් සූදානම් කරලා තිබුණේ. ඒකෙන් මෙරටේ ඉඩම් වල අයිතිය, මෙරටේ ජීවත් වීමේ අයිතිය ජනතාවට නැති වෙනවා කියලා මම විශ්වාස කරනවා. මෙරටේ ජනතාව බෝඩින් කාරෝ වෙනවා. ඒ නිසා මොන දුෂ්කර තත්ත්වයක් යටතේ වුණත් අපි MCC ගිවිසුමින් ඉවත් වුණා. අපි අපේ රටේ අයිතිය රටේ ජනතාව දෙදෙනා ආණ්ඩුවක්. ඒ නිසා මේ ආණ්ඩුවත් එක්ක අපිත් එක්ක හිට ගන්න. මානව හිමිකම් සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවට එල්ල කර ඇති චෝදනාවලට ප්‍රතිචාර දැක්විය යුත්තේ එම චෝදනා ප්‍රතික්ෂේප කරන අතරතුර ඒ සම්බන්ධයෙන් වන ඉදිරි සැලැස්මද ඉදිරිපත් කරමින් බව මහාචාර්ය නීතිඥ ප්‍රතිභා මහානාම හේවා මහතා පවසනවා. මේ අතර විදේශ අමාත්‍ය දිනේෂ් කුණවර්ධන මහතා පෙන්වා දුන්නේ ජගත් මානව හිමිකම් මහකොමසාරිස්වරිය ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ප්‍රකාශ කර ඇති චෝදනාවට රජය යොමු කළ ප්‍රතිචාරය ලැබී ඇති බවට දන්වා ඇති බවයි. 47 එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිල සැසිය ලබන 26 වෙනිදා සිට මාර්තු 19 වෙනිදා දක්වා පැවැත්වීමට නියමිතයි. 2015 වසරේ ජගත් මානව හිමිකම් සමුළුවේදී ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් 31 ලෙස යෝජනාවක් ගෙනෙනු ලැබුවා. එහි 6 වෙනි පරිච්ඡේදයෙන් ශ්‍රී ලංකාව යුද අපරාධ හා මානව හිමිකම් උල්ලංඝනය කර ඇති බවට චෝදනා කළා. ඒ සඳහා විමර්ශනය කිරීමට විදේශ විමර්ශකයන්ගෙන් යුත් කමිටුවක් පත්කර පොදුරාජ්‍ය මණ්ඩලයේ විනිසුරුවරුන් ඇතුළත් විදේශ විනිසුරුවන්ගෙන් සමන්විත අධිකරණයකින් මේ පිළිබඳ විමර්ශනය කළ යුතු බවත් එහි සඳහන් වුණා. ඇමරිකා එක්සත් ජනපදයේ සමග එවකට ශ්‍රී ලංකා රජයේද එම යෝජනාවට සම අනුග්‍රහකත්වය දැක්වුවා. 2016 වසරේදී ඇමරිකාවේ ජනපති ලෙස ඩොනල්ඩ් ට්‍රම්ප් පත්වීමත් සමග එම යෝජනාව ක්‍රියාත්මක වූයේ නැහැ. එපමණක් නොව ඇමරිකාවද ජගත් මානව හිමිකම් කවුන්සිලින් ඉවත් වුණා. ශ්‍රී ලංකා රජයේද නිල වශයෙන් පසුගිය වසරේදී එම යෝජනාවලින් ඉවත් වන බවට ප්‍රකාශ කළා. මේ අතර පසුගියදා ඇමරිකාවේ නව ජනාධිපති ලෙස ජෝ බයිඩන් පත්වීමත් සමග මේ 31 යෝජනාව සම්බන්ධයෙන් යලිත් අවධානය යොමු වී තිබෙනවා. ජගත් මානව හිමිකම් කොමසාරිස් මිෂෙල් බැචලේ විසින් පසුගියදා පිටු 17කින් යුත් වාර්තාවක් එළි දක්වමින් යලිත් ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් චෝදනා කර තිබුණා. හිටපු හමුදා ප්‍රධානීන් 28 දෙනෙකු දුර සඳහා පත් කර ඇති බවත් 20 වෙනි අනුක්‍රම ව්‍යවස්ථාව අහෝසි කිරීම හරහා ප්‍රජාතන්ත්‍රවාදයේ වැළලී ඇති බව මෙන්ම තවත් චෝදනා රැසක් ඉදිරිපත් කර තිබුණා. ඒ අනුව මේ සම්බන්ධයෙන් රජයේ ප්‍රතිචාරය ජගත් මානව හිමිකම් කොමසාරිස්වරිය වෙතටද දැන්වීමට කටයුතු කර තිබුණා. අපි ලිපියක් යවලා තිනවා, වාර්තාවක් යවලා තිනවා. කාරණෙන් කාරණයට එයි සඳහන් කරනු බොහෝ දේ අසත්‍යයි සහ බොහෝ දේ මහජන වර්ම ගැන අවබෝධයක් නැතුවයි ඒ වාර්තාවේ සඳහන් කරන්නේ. අපි කරුණු ඉදිරිපත් කළ ප්‍රතික්ෂේප කළා තියෙනවා. පාරගතම බව දැනුම් දීලා ලිපියකුත් එවලා තියෙනවා. උදාන ලංකාව විතරක් නෙමේ රටවල් 10කට මේ වාර්තාව දඬුවම් කරන්න ඕනේ කියලා යෝජනා කරනවා. යාට බලයක් නැහැ දඬුවම් කරන්න. කිසි විටත් මහාචාර්ය නීතිඥ ප්‍රතිභා මහානාම හේවා මහතා පවසන්නේ එම ප්‍රතික්ෂේප කිරීම පමණක් සිදු නොකොට ඉදිරි සැලසුම්ද රජයේ ප්‍රතිචාරයෙන් දැක්විය යුතු බවයි. මානව හිමිකම් කවුන්සිලයට දැන් විදේශ ඇමතුමා හොඳ තීරණයක් ගත්තා, රජය හොඳ තීරණයක් ගත්තා. ඒක තමයි සම්පූර්ණ ප්‍රතික්ෂේප කරන්නේ. ඒ ප්‍රතික්ෂේප කරනවා වගේම අපේ වැඩ පිළිවෙලත් අපි ඉදිරිපත් කරනවා. අන්න එතකොට තමයි අපිට හිතවාදී රටවල් දිනා ගන්න පුළුවන්. දැන් මේ ලංකාව ප්‍රතික්ෂේප කරා මේ යෝජනාව මිෂෙල් මැතිනිය නැවත වාර්තාවක් හදනවා. ඒකත් එක තමයි අපිට ගේන්න හදන්නේ මේ නිර්දේශ තුනක්. පළවෙනි එක තමයි යුද හමුදාවේ රණවිරුවන්ගේ වෙනත් විදේශ රටවල තියෙන වත්කම් දානම් කරන්න, ඒ වගේම ඒ ඇටරියෝ වීසා සම්බාධක දාන්න, ඒ වගේම යුද අපරාධ කර බවට පිළිගත් සාක්ෂි තියෙනවා අන්තර්ජාතික අපරාධ අධිකරණයට යන්න කියලා. ඒ නිසා අපිට පේනවා මේ දැක්ම මොකද්ද කියන්නේ. ඒ නිසා අපිට හිතවත් රටවල් අපිට දිනා ගන්න පුළුවන්, විශේෂයෙන්ම චීනය, රුසියාව, කියුබා, සියලු මැද පෙරදිග රටවල්. ඒ අයත් එක්ක විශේෂයෙන්ම පකිස්තානය මතක් කරන්න යම් ගමනක් යන්න පුළුවන්. මේ අතර ජිනීවා මානව හිමිකම් චෝදනා සම්බන්ධයෙන් අදත් පක්ෂ විපක්ෂ දේශපාලඥයින් මෙලෙස අදහස් පළ කළා. මානව හිමිකම් කවුන්සිලයේ ලේකම්තුමියට පුළුවන්කමක් නැහැ අපේ රටේ ඉන්න මේ වගේ හමුදා ප්‍රධානීන් ඉවත් කරලා කටයුතු කරන්නට. මා හිතනවා ඒ පිළිබඳව අපේ ජනාධිපතිතුමා පැහැදිලි තීන්දුවක් අරගෙන තියෙනවා. මේ වගේ දේවල් ඉටු කරන්නට එතුමා බලාපොරොත්තුවක් නැහැ කියන එක. ජිනීවා මානව හිමිකම් කොමිසම අද මං හිතන්නේ ඒකට දැන් වැඩිපුරත් ඒවා ආණ්ඩුව දෙනවා වරින් වර. දැන් මේ අලුතෙන්ම දෙන එක තමයි ජනාධිපති කොමිෂන් වාර්තා. ඉතින් මේ ඔක්කොම ජාත්‍යන්තර
ජනාධිපතිගෙන්දරට ගියාම ජිනීවා වලින් මේගොල්ලෝ ඉල්ලන් කනවා කිසිසේත් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආණ්ඩුව නීතිය විදේශපාලනීකරණය කරන්නේ නැහැ මොකද නීතිය තියෙන්නේ නීතිය ස්වාධීනව ක්‍රියාත්මක වෙන්න ඕනේ අධිකරණය ස්වාධීන වෙන්න ඕනේ ඒක දේශපාලනික වශයෙන් ඇඟිලි ගහන්න බෑ මේ රටේ අභ්‍යන්තර ප්‍රශ්නත් වැඩි වෙලා තියෙනවා ඒක නිසා ජාත්‍යන්තර වශයෙන් උත් ප්‍රශ්න වැඩි වෙලා අනිත් පැත්තෙන් දැන් මාර්තු මාසේ එක්සත් ජාතීන්ගේ මාන හිමිකම් තියෙන ප්‍රශ්නේ තාපෝ දැන් ඇවිස්සීලාදී ජාත්‍යන්තරත් එක්ක තියෙන සම්බන්ධතා කඩා ගන්නවනේ එහෙනම් මේ ආණ්ඩුව ෆේල් අපේ රටේ ස්වාධීන අයිතිය නැති කරන්න ලෝකේ කිසිම රටකට පුළුවන් කමක් නැහැ ඒ නිසා අපි කියනවා අපේ රටට එරෙහිව ඒ අය මොනා ගෙනාවත් මේ ආණ්ඩුව ඒවට යටත් වෙන්නේ නැහැ ආණ්ඩුව දැනගන්න ඕනේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය විධිමත් කරා මිනිසුන්ව මහපාරේ වෙඩි තියනවා නේද දේශපාලන ක්‍රියාකාරිකයන්ගෙන් පලිගන්නවා නේද බෙදුම්වාදී බලවේග ලෝකේ පුරා කරන ප්‍රචාරවලට අවශ්‍ය කරන පිදුරු ටික හදලා දෙන්නේ මේ ආණ්ඩුවේමයි අපේ ආණ්ඩුව ඇතුලේ කිසිම මර්ධන කමිටු නැහැ ඔය රැස් වුණානේ ඒ කාලේ අරලීගහ මන්දිරේ කට්ටිය අනුරුධිසා නායකලා චම්පි කරන්න ඕකලා රාජිතල රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක ඒ වගේ රැස් වෙන කමිටු අපේ නැහැ රටේ වරදක් කළා තියෙනවා නම් වැරද්දට අදාළව නීති ක්‍රියාත්මක වෙනවා ඇරෙන්න හිතාමතා කිසි කෙනෙක්ගෙන් පලිගැනීමක් සිදු වෙන්නේ නැහැ අපේ රජයේ සෑම චෝදනාවකටම පිළිතුරු දෙනවා විතරක් නෙවෙයි අපේ නිර්දෝෂී භාවය වෙනුවෙන් රටේ නිර්දෝෂී භාවය වෙනුවෙන් ආරක්ෂක හමුදාවල නිර්දෝෂී භාවය වෙනුවෙන් ඍජුව පෙනී ඉන්නවා රටේ තරුණ පරපුර විනයගරුක හික්මීමෙන් සහ රසඥතාවෙන් යුත් පිරිසක් බවට පත් කිරීමට ඔවුන්ට යුද හමුදා කඳවුර තුල පුහුණු පාඨමාලාවක් ලබා දිය යුතු බව මහජන ආරක්ෂාව පිළිබඳ අමාත්‍ය රිය ඇඩ්මිරාල් සනත් වීරසේකර මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ මහජන ආරක්ෂක කමිටු නියම වූ ව්‍යාපෘතියේ කොළඹ දිස්ත්‍රික් සම්මේලනයට සහභාගී වෙමින්. බියෙන් සැකෙන් තොර සමාජයක් උදෙසා යන්න තේමා කරගනිමින් මහජන ආරක්ෂක කමිටු පිහිටුවීමේ නියම ව්‍යාපෘතියේ කොළඹ දිස්ත්‍රික් සම්මේලනයේ අද පැවැතුණා. ජාතික ආරක්ෂාව සුරක්ෂිත කිරීම, පරිසර ආරක්ෂණය, අපරාධ හා මද්‍රව්‍ය නිවාරණය, ජාතික හා ආගම් සංහිඳියාව මෙන්ම ආපදා කළමනාකරණය මූලික කරගෙන මෙම නව නියම ව්‍යාපෘතිය කොළඹ දිස්ත්‍රික්කයේ පොලිස් වසම් 47ක මහජන ආරක්ෂක කමිටු 660ක් ආරම්භ කර තිබෙනවා. ප්‍රජා පොලිස් කමිටු මහජන ආරක්ෂක කමිටු යනුවෙන් නම් කරමින් මෙම සංකල්පය නැවත බිහි කරලා තියෙනවා අද දිනේදී. මේ විශේෂයෙන්ම මේ රටේ ජනතාවට අපරාධ බියෙන් තොරව ජීවත් වීමට මතින් තොර ලංකාවක් බිහි කිරීමට එවැගේම අපේ රටේ ඒකීයභාවය, ස්වාධිපත්‍ය, භෞමික අඛණ්ඩතාවය ආරක්ෂා කිරීමට සංදිස්ථානයක් වනවා කියලා කියන්න පුළුවන්. මාජන ආරක්ෂක නියම ව්‍යාපෘතියේ කොළඹ දිස්ත්‍රික් සම්මේලනයේ පැවතුනේ මාජන ආරක්ෂාව පිළිබඳ අමාත්‍ය රිය ඇඩ්මිරාල් සරත් වීරසේකර මහතාගේ ප්‍රධානත්වයෙන්. ඒ වගේම තමයි දැන් චෝදනාවක් තියෙනවා පොලිසියට, හැම පොලිසියටම නෙමෙයි චෝදනාවක් තියෙනවා මත්කුඩු ජාවාරංකාර වේව නැත්නම් වෙනත් පාතාල ක්‍රියාකාරම් සම්බන්ධයෙන් පොලිසියට දැනුම් දුන්නම පොලිසියේ සමහර අය ඒක නැවත වරක් ඒ ජාවාරංකාරමට දීලා තමගේ ජීවිතයට තර්ජන ඇති කරනවා කියලා ලොකු චෝදනාවක් තියෙනවා. ඉතින් චෝදනාව ඇත්ත උනන් නැතත් අද ඉඳන් එහෙම වෙන්නේ නැහැ. එහෙම උනා නම් එහෙම වෙනවා නම් අපිත් තියෙන වෙනම අමාත්‍යංශයේ තියෙන වෙනම විමර්ශන ඒකකයක් ඒ විමර්ශන ඒකකය බලලා ඒ වගේ පොලිස් නිලධාරීන්ට ඉදාම දැඩි ලෙස නීතිය ක්‍රියාත්මක කරනවා කියලා මේ අවස්ථාවේදී මා කියා සිටිනවා. නමුත් තවත් COVID-19 ආසාදිතයන් 362 දෙනෙක් අද වාර්තා වුණා. ඒ අනුව මෙරටින් වාර්තා වූ සමස්ත COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව 68938ක්. මේ අතර තවත් COVID-19 ආසාදිත මරණ 8ක් ඊයේ වාර්තා වීමත් සමග මෙරට සිදු වූ සමස්ත ආසාදිත මරණ සංඛ්‍යාව 351 දක්වා ඉහළ ගියා. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව ඊයේ වාර්තා කළ ආසාදිත මරණ 8න් 7ක්ම සිදුව තිබුණේ බස්නාහිර පළාතෙන්. කොළඹ දිස්ත්‍රික්කයෙන් ආසාදිත මරණ 4ක් වාර්තා වී තිබුණා. ගම්පහ දිස්ත්‍රික්කයෙන්ද මරණ තුනක් වාර්තා වූ අතර මුන්දලම පදිංචිව සිටි පුද්ගලයෙක්ද COVID-19 ආසාදනය වීම හේතුවෙන් මියගොස් තිබෙනවා. ඊයේ වාර්තා වූ ආසාදිතයන් 726 දෙනාගෙන් වැඩිම ආසාදිතයන් සංඛ්‍යාව වූ ආසාදිතයන් 197 දෙනෙකු වාර්තා වූයේ බදුල්ල දිස්ත්‍රික්කයෙන්. බස්නාහිර පළාතේ දිස්ත්‍රික්ක අභිභවා යමින් දිනක් තුළදී වැඩිම ආසාදිතයන් වාර්තා වූ අවස්ථාවද මේ වනවා. එලෙස වාර්තා වූ ආසාදිතයන් 185 දෙනෙකුම මහියංගනේ රිදී මාලියද්ද ගැමුණුපුර ඇඟලුම් කර්මාන්ත ශාලාවකින් හඳුනාගෙන තිබෙනවා. සෞඛ්‍යංශ පැවසුවේ මෙම කර්මාන්ත ශාලාවෙන් මීට පෙරද ආසාදිතයන් 194 දෙනෙකු හඳුනාගෙන තිබූ අතර ඒ අනුව අදාළ කර්මාන්ත ශාලාව තාවකාලිකව වසා දමා තිබූ බවයි. එම කර්මාන්ත ශාලාවෙන් මේ වන විට හඳුනාගෙන ඇති සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 379ක්. කොළඹ දිස්ත්‍රික්කයෙන් ඊයේ හඳුනාගත් ආසාදිතයන් සංඛ්‍යාව 116ක්. නාවලපිටිය වෙස්ට්වෝල් දෙමළ මහාවිද්‍යාලයේ පාසල් සිසු සිසුවන් 15 දෙනෙකුට සහ ගුරුවරියකට COVID-19 ආසාදනය වී තිබෙනවා. මෙට අමතරව තවත් ආසාදිතයන් 6 දෙනෙකුද ප්‍රදේශයෙන් හඳුනාගෙන තිබෙනවා.
අතුරුගිරිය මහාමාත්‍ය විද්‍යාලයේ 11 වන ශ්‍රේණියේ පාසල් සිසුවෙකුට එම ශ්‍රේණියේම ගුරුවරයෙකුට COVID-19 ආසාදනය වී තිබෙනවා. අසනීප තත්ත්වයක් හේතුවෙන් ප්‍රතිකාර ලැබීමේ සිටදී සිදු කළ PCR පරීක්ෂණයක් අනුව අදාළ ගුරුවරිය ආසාදිත බවට තහවුරු වී ඇති අතර අදාළ සිසුවා PCR පරීක්ෂණයකට යොමු කර ඇත්තේ ඔහුගේ පියා ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමෙන් අනතුරුවයි. මේ අතර කැලණිය විශ්වවිද්‍යාලයෙන් COVID-19 ආසාදිතයන් 5 දෙනෙකු හඳුනා ගැනීමත් සමග ඇති වූ අවධානම් මත ඔන්ලයින් ක්‍රම යටතේ විභාග පවත්වන ලෙසද එම විශ්වවිද්‍යාලයේ පළමු වසරේ සිසුන් පිරිසක් ඉල්ලා සිටිනවා. ඒ සම්බන්ධයෙන් විශ්වවිද්‍යාල පාලන අධිකාරියෙන් ලිඛිත ඉල්ලීමක් සිදු කර ඇති අතර ඒ සම්බන්ධයෙන් මෙතෙක් ප්‍රතිචාරයක් ලැබී නොමැති බවයි ඔවුන් පවසන්නේ. මේ සම්බන්ධයෙන් අප කළ විමසීමකදී කැලණිය විශ්වවිද්‍යාලයේ මාධ්‍ය ඒකකයේ අධ්‍යක්ෂ විජයනන්ද රූපසිංහ මහතා පැවසුවේ ඔන්ලයින් ක්‍රමයට විභාග පැවැත්වීම සඳහා මීට පෙර සැලසුම් කළ බවයි. කෙසේ වෙතත් බොහෝ සිසුනට පරිගණක තාක්ෂණය සහ අන්තර්ජාල පහසුකම් නොමැති බව පවසමින් ඔන්ලයින් ක්‍රමයට විභාග නොපවත්වන ලෙස මහා ශිෂ්‍ය සංගමය ලිඛිත දැනුම් දීමක් කළ බවද ඔහු සඳහන් කළා. වාණිජ හා කළමනාකරණ පීඨයේ පමණක් සියලුම සිසුන් ඔන්ලයින් ක්‍රමයට විභාග පවත්වන ලෙසට ලිඛිත දැනුම් දීමක් කළ බැවින් එම පීඨයේ පමණක් ඔන්ලයින් ක්‍රමයට විභාග පැවැත්වෙන බවයි මාධ්‍ය ඒකකයේ අධ්‍යක්ෂවරයා වැඩිදුරටත් පැවසුවේ. මේ අතර රෝග ලක්ෂණ නොමැති ආසාදිතයන් නිවාසගතව නිරෝධායනය කිරීමට අවස්ථාව දෙන ලෙස මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සෞඛ්‍ය බලධාරීන්ගෙන් ඉල්ලීමක් කරනවා. රසායනාගාර වාර්තාවක් පැමිණීම සඳහා අවම වශයෙන් දින 5කට ආසන්න කාලයක් ගත වෙනවා. ඒ වගේම ආසාදිත බවට වාර්තා වුණොත් ඔහුට රෝහල් පහසුකම් සහ ප්‍රවාහන පහසුකම් සපයා ගැනීමට තවත් දින 2ක් 3ක් හෝ ආසන්න වශයෙන් දින 5කට ආසන්න කාල සීමාවක් ගත වෙන්න පුළුවන්. මෙහෙම ගත වුණාම දින 8කට නැත්නම් 9කට ආසන්න කාල සීමාවක තමයි මේ රෝගියා ප්‍රතිකාරක මධ්‍යස්ථානයක් කරා යොමු කරන්න අපිට හැකියාව ලැබෙන්නේ. මේක නිකන් ගිලන් රථයක සංචාරයක් රැගෙන යාමක් හා සමානයි. ඒ නිසා අපි නැවතත් ඉල්ලන්නේ යම් රෝග ලක්ෂණ පහළ නොවන ආසාදිතින් ඔවුන්ගේ නිවෙස් තුල රැඳී ඉන්න අවස්ථාව දෙන්න. මේ රසායනාගාරවල සිදුවෙන නොඑක් විදියේ අකක්මන් වීම සිද්ධ වෙන්න පුළුවන්. මේ යන්ත්‍ර අවුරුද්දක් තිස්සේ දැන් වැඩ කරනවා. ඒ වගේ අවස්ථාවලදී යම් කිසි විදිහක රසායනාගාරයක ප්‍රතිඵල ලබා දීමේ යම් කිසි පොඩි කාල සීමා වැඩිවීමක් සිද්ධ වුණොත් එතකොට අපි ගණනය කරන්නේ සාම්පලයේ ලබාගත්තු දිනේ සිට බැවින්. එතකොට සමහර විට දින 10ක්ම ප්‍රතිකාර මධ්‍යස්ථානයේ රැඳී සිටින්න සමහර අවස්ථාවලදී සිදුවන්නේ නැහැ. නමුත් ඒ తත්වය නිවැරදි කළ යුතුයි. ඒ සඳහා අවශ්‍ය කටයුතු මේ අවස්ථාවේ සිදු වෙනවා. PCR පරීක්ෂණ කළ වහාම ප්‍රතිඵල ලබා ගැනීමට පමා වීමකින් තොරව. කොවිඩ් මර්ධන එන්නත් කිරීමේ වැඩපිළිවෙල යටතේ ඊයේ දිනේ පමණක් 3838 දිනෙකුට එන්නත් කෙරුණු අතර ගත වූ දින 9 තුළ එන්නත් කළ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව 160148ක්. අපේ රුසියාවේ හදන ස්පුට්නික් එන්නත ගැනත් රාජ්‍ය අවශ්‍ය නීතිගත සංස්ථාවෙන් ඒ ගැන බලාගෙන යනවා. එන්නත් පිළිබඳ කර්මාන්තශාලා දෙකක් දැනට ලංකාවේ ආරම්භ කරලා තියෙන එකක් ආරම්භ වෙලා තියෙනවා. අනිත් එක කර්මාන්තශාලා හදලා තියෙනවා. තාම ඒක වැඩ කරන්න පටන් අරගෙන නැහැ. ඒක නිසා අපට විශාල අවස්ථාවක් තියෙන මේ වෙලාවේ රුසියානු සමුහාණ්ඩුවේ උදව් අරගෙන ලංකාවේ මේක නිපද त्रिविध हमुदाव मगिन पालने किरण निरोधायन मध्यस्थान असू हतक विदेश गतव सिट दिवेनेट पेमिनी पुद्गिलीन रांदवाते बेनवा मेवन विटे लिस रांदवागे नेती पुद्गिलीन संक्याव 8.62 මම මෙහෙට එන්නේ ඉස්සෙල්ලා සති 3ක් හොංකොං වල කොරන්ටයින් වෙලාවේ 5 ස්ටාර් හෝටල් එකක. පැහැදිලිව කම්පයා කරලා කියන්න පුළුවන් හොංකොං වල කොරන්ටයින් නීතිය මොකක්ද? මෙහෙ තියෙන නීතියක් මොකක්ද කියලා. අනන්ත පීඩාවක් ඇතුලේ සීමාවක් දානවා ඒගොල්ලෝ. මුළු රූම් එක ඇතුලේ විතරයි දවස් 21ම ඇවිදින්න ඉන්නේ. හැබැයි මෙතන හිටියේ මිලිටරි සර්විස් මන්ලා. අපේ හමුදාවේ තියෙන විශේෂ ලක්ෂණ නීතියයි ඩිසිප්ලින් එකයි එහා ගියපු මනුස්සකමේ සම්බන්ධයක් තියෙනවා. මෙතෙන්ට එන හැම එක්කෙනෙක්ම අපිට සලකද්දී අපිට තේරෙන ඉතාම මානුෂික ස්වභාවයකින් සලකන්නේ කියලා. වැඩි කමට සලකනවා ශ්‍රී ලාංකික කමට සලකනවා මනුෂ්‍යත්වයට සලකනවා බොහොම ආදරෙන් කතා කරනවා ඒක තමයි මනුෂ්‍යත්වයේ කියන්නේ මං හිතන්නේ ඒක ජෙනරල් ශවින්ද්‍ර සිල් වගේ ඉඳලම අගේ කරන්න ඕනේ හිටාලුවෙම පහිසිට ක්‍රියාත්මක කරන පරිදි හුදකලා කර ඇති ප්‍රදේශ කිහිපයක් හුදකලා බැවින් උදාහරණ බව යුදහාමුදාපති ජෙනරල් ශවින්ද්‍ර සිල්වා මහතා දෙනුම් දෙනවා ඒ අනුව බොරැල්ල පොලිස් වසමේ ගෝතමීපුර මහල් නිවාසයේ ගෝතමීපුර 24 සහ 78 වත්තමින්ම දෙමිටගොඩ වේලුවන මාර්ගයේ හුදකලා බවින් ඉවත් කරනු ඇත මෙට අමතරව පූගොඩ පොලිස් වසමේ කුමාරිමුල්ල ග්‍රාම නිලධාරී වසම සහ මිනුවන්ගොඩ පොලිස් වසමේ ගල්ලොලුව ප්‍රදේශයේ ජුම්මා මස්ජිඩ් මාවත හිද්‍රා මාවත අලුත්පාර සහ අකරගොඩ හුදකලා බවින් මුදාහැරීමට නියමිතයි අම්බලන්තොට ප්‍රාදේශීය ලේකම් කුට්ටාෂේ බෝලාන දකුණු ප්‍රදේශයේද හිටාලියම පහේ සිට හුදකලා බවින් උදාහරණ බවද යුදහාමුදාපතිවරයා පැවසුවා මේ අතර තවත් COVID-19 ආසාදිතයන් 410 දෙනෙකු අද වාර්තා වුණා ඒ අනුව අද දිනේ වාර්තා වූ සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 772ක් ජනාධිපතිතුමා ඊයේ දැරණියගල ගම සමග පිළිසඳරක වැඩසටහනේදී සංවර්ධන කටයුතු ආරම්භ කරන්නැයි නියෝග කළ ක්‍රීඩා පිටියේ සංවර්ධන කටයුතු අද පෙරවරුවේ ආරම්භ වුණා
මාලිබොඩ පොද්දෙනි කන්ද විද්‍යාලයේ සිසු දරුවන් ජනාධිපතිතුමාගෙන් ක්‍රීඩාපිටිය සංවර්ධනය කර දෙන ලෙසට ඉල්ලීමක් කර තිබුණා. දරණීකල මාලිබොඩ දෙක්කැල්ල කන්ද විද්‍යාලයේට ගම සමග පිළිසඳර වැඩසටහනට ඊයේ පැමිණි අවස්ථාවේ ජනාධිපතිතුමාගෙන් සිසු දරුවන් මෙලෙස ඉල්ලීමක් කළා. මෙපිලිබඳව ජනාධිපතිතුමා ගම සමග පිළිසඳර වැඩසටහන අතරතුරදී අධ්‍යාපන බලධාරීන්ට සිහිපත් කළා. ඉස්සෙල්ලා අපි ගිය පාසල මොකද්ද එතන පොද්දෙනි කන්ද සයි. ඒකේ ක්‍රීඩා පිටිය අවශ්‍යතාවයක් තිබුණා. මේක දැන් මේ හමුදාවෙන් එයි මම අද කිව්වා හමුදාපතිතුමාට හමුදාපතිතුමා එවයි හෙට ක්‍රීඩා පිටිය හදන්න. ඒ අනුව අද උදෑසන මාලිබොඩ පොද්දෙනි කන්ද විද්‍යාලයේට ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී හා යුද හමුදාපති ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතා විසින් යුද හමුදා ඉංජිනේරු බලකායේ පිරිසක් ක්‍රීඩා පිටියේ සංවර්ධන කටයුතු සඳහා යොදවා තිබුණා. ඉල්ලීම් බොහෝ කරලා තියෙනවා නමුත් අපිට ලැබෙන ප්‍රතිචාර සතුටුදායක නැහැ. මේ ප්‍රතිචාරය මම හිතන්නේ ඒක බොහොම ක්ෂණිකව ඒ වගේම සතුටුදායක මට්ටමින් ලැබීම පිළිබඳව කර ජනාධිපතිතුමාටත් හමුදාපතිතුමාටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. අනාගත දරු පෙරපුර වෙනි මේ කාර්යය යුද හමුදාව යොදවුවේ නැත්තම් ටෙන්ඩර් කැඳවලා තව ලියුම් එහෙට මෙහෙට ගහලා මාස 6ක් මාස 4ක්වත් යනවා මේ පිටණිය හැදෙන්න. එතුමා පැය 24ක් යන ඉස්සෙල්ලා මේ වැඩේ ආරම්භ කරන්න පුළුවන් වුණා. ඉල්ලීම් කිහිපයක මුල් කරගනිමින් දෙමළ ජාතික සන්ධානය ඇතුළු දේශපාලන පක්ෂ සහ සිවිල් සංවිධාන එක්ව ආරම්භ කළ විරෝධතා පාගමන අද අවසන් වුණා. ඉදිරියේදී ජිනීවා මානව හිමිකම් සැසිවාරවලට වැරදි කරුණු හුවා දැක්වීම විරෝධතාකරුවන්ගේ අරමුණ බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියුචි පොලිස්පති අජිත් රෝහණ මහතා පැවසුවේ. 73 වන ජාතික නිදහස් සමරමට විරෝධය පළ කිරීම යුද්ධයේදී මියගිය සහ අතුරුදන් වූ දෙමළ ජනතාව වෙනුවෙන් යුක්තිය ඉටු කිරීම ඇතුළු තවත් ඉල්ලීම් කිහිපයක් මුල් කරගෙන දෙමළ දේශපාලන පක්ෂ නායකින් කිහිප දෙනෙකුගේ මූලිකත්වයෙන් මෙම විරෝධතා පාගමන අම්පාර පොතුවිල් ප්‍රදේශයෙන් ආරම්භ වුණේ පසුගිය 3 වැනි දිනයි. අම්පාරෙන් ආරම්භ විරෝධතා පාගමන මඩකලපුව ත්‍රිකුණාමලය මුලතිව් ඔඩ්ඩු සුඩාන් වවුනියාව මන්නාරම කිලිනොච්චිය හරහා යාපනය දක්වා ගමන් කිරීමට සැලසුම් කර තිබුණා. විරෝධතාකරුවන් පාගමනට එක්ව සිටියේ ඊට එරෙහිව ලබා දී තිබූ අධිකරණ නියෝගද රොතක හරිමින්. පොතුවිලි සිට ආරම්භ වූ මේ විරෝධතා පාගමනට දෙමළ ජාතික සන්ධානයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී ආර් සම්බන්ධන්, එහි මාධ්‍ය ප්‍රකාශක පාර්ලිමේන්තු මන්ත්‍රී එම් එ සුමන්ත්‍රන් ඇතුළු දේශපාලඥයින් රසක් එක්ව සිටියා. ඊයේ මෙම විරෝධතා පෙළපාලිය වවුනියාවේ සිට මඩු මන්සන්ධිය හරහා කිරණොච්චිය දක්වා ගමන් කළා. විරෝධතාකරුවන් මඩු මන්සන්ධිය ඉදිකර ඇති මඩු මෑණියන්ගේ ප්‍රතිමාව අසල ඉටිපන්දම් දැල්වූ අතර එම අවස්ථාවට දේවස්ථානවල පියතුමන්ලා කිහිප දෙනෙකුද එක්ව සිටියා. මුලතිව් මුල්ලි වයිකාල් සැමරුම් ස්මාරකයටද විරෝධතාකරුවන් පුෂ්පපහර දැක්වුවා. එමෙන්ම මුස්ලිම් දේශපාලන පක්ෂ නායකින් සහ නියෝජිතෙන් කිහිප දෙනෙකුද මේ පෙළපාලියට එක්ව සිටියේ කොවිඩ් මෘතදේහ භූමදානයට ඉඩ දෙන ලෙස ඉල්ලමින්. අද පස්වරුවේ විරෝධතා පාගමන කිලණුච්චිය සිට යාපනය පොලිකණ්ඩි ප්‍රදේශයට පැමිණීමෙන් අනතුරුව අවසන් වුණා. මෙම රතපෙළපාලි සංවිධානය කරන්නේ ඉදිරියේදී ජිනීවා වල පැවැත්වෙන යම් යම් සැසි සමුළු මුල් කරගෙන ලෝකයට යම් යම් කරුණු පෙන්වීම සඳහා. මෙහිදී ඔවුන් බලාපොරොත්තු වන්නේ පොලිසිය සමග ගැටුමක් ඇති කරගෙන පොලිසිය ලවා පහර දීමක් සිදු කරවාගෙන එය වීඩියෝ දර්ශන මගින් ඡායාරූප මගින් ජාත්‍යන්තරයට පෙන්වා දීම. ඔවුන් පාවිච්චි කරනු ලබන මෙම ක්‍රියාමාර්ගය ගැන ශ්‍රී ලංකා පොලිසිය ඉතාම අවබෝධයෙන් යුතුව පසු වෙනවා. අධිකරණ නියෝග වලට පටහැනිව මේ ආකාරයට පෙළපාලි ගමන් කිරීම පිළිබඳව නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට නියමිතව තිබෙනවා. මෙවැනි මන්තවාදී සුළු පිරිස්වල අදහස් වලට අවනත නොවීම කටයුතු කරනු ඇතැයි අපි අපේක්ෂා කරනු ලබනවා. ඔබ නැවතත් ලයිව් එකේත් සමගයි. මඩොල්සියම පිටමාරුව ප්‍රදේශයෙන් ලුණුගල පුංචි ලෝකාන්තය නැරඹීමට ගෙති 4 හැවිරිදි තරුණයෙකු ඒ රාත්‍රී අතුරුදන්ව තිබෙනවා. අතුරුදන් වූ එම තරුණයා සොයා මේ වන විට මඩොල්සියම පොලිසිය හා යුද හමුදාව එක්ව විශේෂ මෙහෙයුමක් ආරම්භ කර ඇති බවයි අප වාර්තාකරු පැවසුවේ. මඩොල්සියම ලුණුගල පුංචි ලෝකාන්තයේ නැරඹීමට මහියංගනේ හා කොළඹ ප්‍රදේශවල වෛද්‍යවරු ඇතුළු 12 දෙනෙකුගේ යුත් කණ්ඩායමක් ඊයේ මඩොල්සියම පිටමාරුව ප්‍රදේශයෙන් පුංචි ලෝකාන්තයට පැමිණ ඇති අතර ඔවුන් එහි කඳවුරු බැඳ රැය පහන් කර තිබුණා.
ඊ රාත්‍රියේ වැසි තත්ත්වයේ සමග පැවති අධික සීතල හේතුවෙන් අලුයම එකට පමණ වුන් කඳුර වලින් ඉවත්ව වාහන තුල රැය පහන් කිරීමට තීරණය කර ඇත. අතර අලුයම 3ට පමණ පිරිසෙන් එක්කයිකු දක්නට නොලැබීම හේතුවෙන් වුන් ඒ පිළිබඳව මඩොල් සීම පොලිසිය දැනුවත් කළා. අනුතුරු අද දහවල් වනතුරුත් අතුරුදන් වූ පුද්ගලයා සොයා ගැනීමට නොහැකි වීම හේතුවෙන් බදුලේ යුද හමුදා අනුකණ්ඩයක් පැමිණ ඒ පිළිබඳ විශේෂ මෙහෙයුමක් ආරම්භ කර තිබෙනවා. එෙහිදී පුද්ගලයෙකු ප්‍රපාතයෙන් පහතට වැටුණු බවට සලකුණු ඇති බව යුද හමුදාව පැවසුවා. किसी भी तत्पुंज लोकांते नरमुम सानेट आरक्षित वैटक साविकर नोतिबीम हेतुएन एही पैमिनेन संचार के अवधान नमक टेलकमन बाव इम्म प्रदेशी जनता व पावसन बाव नहीं फिटिंग ने इन्ने एकात्य में आदान नहीं तू देनुवत करी वंतर यात्री करन इधर ने गाली वैदिर बैठे नहीं नहीं इतना मरेंगा होते ना मेंगा होते මේ අතර පසුගිය සිකුරාදා සිට කඳුරු බැඳීම නවතා ඇති බවයි පුංචි ලෝකාන්තයේ ආරක්ෂක කුටිය බාර නිලධාරියා පවසන්නේ. ඊය එනවා කියලා දන්නේ නැද්ද? ඒ ගන්න මේ වැස්සනේ. ඒ ඉඳලා ඉතින් වැස්සට කවුරුත් එහෙම අනේ මේ වගේ ගේට් කරුවෙන්නේ නැහැ. නැහැ. අද කැම්පින් නවත්තලා තියෙන්නේ මේ සිකුරාදා පස්සේ. අතුරුදන් වූ පුද්ගලයා කළුතර මග්ගොන ප්‍රදේශයේ පදිංචි 34 හැවිරිදී පෞද්ගලික මාධ්‍ය ආයතනයක සේවය කරන තරුණයෙක් වන අතර ඔහු සොයා මෙහෙයුම් තවදුරටත් ක්‍රියාත්මකයි. इस समय अदट सामुगान शुभरात्रि शुभरात्रि।